නින්දෙන් ගෙරවීම අපට වඩා අපි අසල නිදාගන්න අයට අපහසුයි. ඉතින් කවුරු හරි කෙනෙක් නින්දෙන් ගොරවනවා නම් චෝදනා එන්නේ අනෙක් අයගෙන්. ගෙරවීම නැති කරගන්න විවිධ ක්‍රම තියෙනවා. නමුත් මේ ක්‍රම ඉතාම සාර්ථක වෙන අවස්ථා අඩුයි. ඒකට හේතුව මේක නින්දේදී ඔබ නොදැනුවත්වම සිදුවන ක්‍රියාවක් නිසා. නින්දෙන් ගෙරවීමට ස්ත්‍රී පුරුෂ භේදයක් නැහැ. ඒ වගේම ඒකට වයස් භේදයකුත් නැහැ. නමුත් වැඩිහිටියන් තුළ වඩාත් වැඩියෙන් නැති ගැහැණුන්ට වඩා පිරිමින් අතර වඩාත් වැඩියෙන් නැති මේ ගෙරවීම ගැන කරුණු ටිකක් කතා කරන්න තමයි අද අපි මේ වීඩියෝ එක කළේ. නින්දෙන් ගෙරවීම සාමාන්‍ය තත්ත්වයක් කියලා ඔබ හිතාගෙන ඉන්නවා නම් ඒක වැරදි. නින්දෙන් ගෙරවීම හැම විටම සාමාන්‍ය තත්ත්වයක් නොවේ. සාමාන්‍ය ගෙරවීමකින් ගොරවන පුද්ගලයාටත් අන් අයටත් කිසිදු හානියක් වෙන්නේ නැහැ. මේ තත්ත්වය වෛද්‍ය විද්‍යාවේදී සිම්පල් ස්නෝරින් ලෙස හඳුන්වනවා. අනෙක් වර්ගයේ ගෙරවීම වෙන්නේ සෝෂල් ඩිස්ටර්බින් ස්නෝරින් කියන වර්ගය. මේකෙදි ගොරවන කෙනාට හානියක් නොවුනත් ඔහු අසල නිදාගන්නා පුද්ගලයන්ට විශාල හිරිහැරයක් වෙනවා. ඉතින් මේ ගෙරවීමේ අහිතකර තත්ත්වය තමයි ඔබ්ස්ට්‍රක්ටිව් ස්ලීප් ඇප්නියා කියලා කියන්නේ. මේ අවස්ථාවේ නින්දේදී නාසයෙන් හෝ කටින් හුස්ම ගැනීම හෝ හුස්ම පිට කිරීම නතර වීම තමයි අහිතකර වෙන්නේ. මේක නොදැනුවත්වම වෙන දෙයක් නිසා මේකේ අහිතකර ප්‍රතිඵල කීපයක් තියෙනවා. එකක් තමයි සිරුරට ඇතුළු වන ඔක්සිජන් ප්‍රමාණය අඩුවීම. දෙවැන්න තමයි සිරුරේ නොයෙක් ඉන්ද්‍රියවල ඇතිවන විවිධ සංකූලතා. මේ සංකූලතා මොළයේ හදවත වැනි ස්ථානවල පවා ඇතිවිය හැකි බැවින් මේ ප්‍රතිඵලය භයානක විය හැකියි. තවත් දෙයක් තියෙනවා. නින්දෙන් අසාමාන්‍ය ලෙස ගොරවන අයට කිසිසේත්ම සුව නින්දක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ අයට දවල්ටත් නිදිමත දැනෙනවා. ඉතින් අපි සඳහන් කළ දෙවන සහ තුන්වන අවස්ථාවල අය වෛද්‍ය ප්‍රතිකාර ගත යුතුයි. මේ අය වෛද්‍ය ප්‍රතිකාර ගැනීමට යාමේදී ඔහු හෝ ඇය සමඟ නිදාගන්න සමීපතමයෙකුද වෛද්‍යවරයා වෙත රැගෙන යා යුතුයි. නිවැරදිව රෝග නිශ්චය කළ හැකි වෙන්නේ එවිට. හොඳයි, තවත් වීඩියෝකින් නැවත හමු වන තෙක් අපි ඔබෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක්. අපගේ හතර වටින් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe click කරන්න. මේ කුඩා සීනුව ක්ලික් කිරීමෙන් අපගේ නවතම වීඩියෝ අප්ලෝඩ් කළ සැනින් දැනගන්න පුළුවන්.